අපි කතා කර කර ඉන්නේ ඔයගොල්ලන්ගේ 11 පොතේ 14 වෙනි පාඩම හයිඩ්‍රෝකාබන ගැන කතා කර කර ඉන්නේ. මොකක්ද හයිඩ්‍රෝකාබනයක් කියුවේ? සබ හයිඩ්‍රෝකාබනයක් කියුවේ? හයිඩ්‍රජනයි කාබනයි එකතු වෙලා හයිඩ්‍රජනයි කාබනයි විතරක්ම තියෙන ඒවා. එතකොට හයිඩ්‍රජනයි කාබනයි විතරක්ම තියෙන ඒවා හරි පිළිවෙලකට සැකසුණු ශ්‍රේණියක් තියෙනවා. එතකොට ඒවා අපි නම් කරා මීතේන් කාබන් 1යි මීතේන් තුන්වෙනි එක ප්‍රොපේන් බියුටේන් පෙන්ටේන්. එතකොට මම ඉතුරු පහ අඳින්න කිව්වා චමෝදි නම් ඇඳලා ඒවලත් තිබුණා මට. මේ තුනේ පහේ නම් ටික පොඩ්ඩක් ඒ 10 නන්ද ඔව් අන්තිම පහේ අන්තිම පහ එන්නේ කොහේ චමෝදි අන්තිම පහ එන්නේ හෙක්ස්ටේන් හෙප්ටේන් මීතේන් ඊතේන් හෙප්ටේන් ඊළඟට ඔක්ටේන් ඔක්ටේන් පෙට්‍රල් ඔක්ටේන් 92 95 කියලා එහෙම ගන්න තියෙනවා නොනේන් ටේන් නොනේන් නොනේන් කියන්නේ නමෙන් දෙකේන් අන්තිම එක ටීච අන්තිමක දෙකේන් කියන්නේ 10 එතන මේ වල පොදු සූත්‍රයක් දුන්නා CN H2N බලන්න. මේ ශ්‍රේණියට අපි කියනවා ඇල්කේන කියලා. ඕක කතා කරමු. ඊට පස්සේ මොනවද කතා කරේ? ඇල් මේ සීන ඇල්කේන. මෙතන හයිඩ්‍රෝකාබන ජාති තුනක් කිව්වා ඇල්කේනයි ඇල් කීනයි ඇල් කයිනයි කියලා. ඒතර මේ ශ්‍රේණිය කාබන් 1යි මේකේ කාබන් 1යි දියෙන් මේකේ 1යි කාබන් මේකේ කාබන් 2යි මේකේ 3යි මේකේ 4යි මේකේ 5යි මොනබන්ධනයක් තියෙන්න ඕනි කිව්වද ජලනල වතුර ලයින් අදින අලු පාට බට ඒකෙම සුදු එක වයරින් බටත් අපි කිව්වා PVC කියලා. ඊළඟට පොලි ටෙට්‍රා ෆ්ලූරෝ එතින් කතා කරා ටෙෆ්ලෝන් කියන එක. අර ආහාර පිසින භාජන වල
विभाग इट पास अभी हाइड्रोकार्बन अदर करना मधुशंक इट पास अभी पटांगे अंतिम पाठ जैव गोल पाठरने दहाई चलते प्रवेशो इलास्टिक रबर बैलून बोल रबर रबर दबर थिंकिया ग्लव्स डॉक्टर्स क्रीम पार्ट वगे ग्लव्स रबर मे अरे अशी दिन रबर से अभी कोमाकियाँ नहीं रबर से रेपूगी है रहा ये तो कर अभी मैं अगर रबर कथा कराना ना रबर है भी ला मैं स्वाभाविक क्या ने बेमहत्व जने अभी ये पदों पे आठ क्या नहीं पति माय क्या है स्वाभाविक बहु अवयव क्या बहु अवयव क्या किया लग क्या ने दिगोर दाम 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 एक दुला है दिला दिया नहीं उदाहरण नटन बबलूमा दिग्व दाम बहु अवयव उदाहरण मत दंग दंगे बैसीकल बैसीकल पुरुपे रबर दिगुदाम रबर
खबर तमाई दिन अभी दें कथा करे वो ये नाम करना सेरे यही कबाब वगैरह दिन खबर बड़ी खबर अभी डाउनलोड टबार ट्यूब बाइस डाउनलोड टायर ट्यूब वो वाहन वाले टायर ट्यूब वो ऐसे ला खबर इतने कुछ में खबर खबर देखू दामनी एक तानी दा तानी एक ये मने तार रबर किया ने पबलू मारे आप नाम पबलू ऐटे के ने में किया ने तानी एक के ऐ भी ला मेन्ना में एक नाम मावड़े आई सो बिल तो कुछ में के एक का या क्या तमाय आई सो प्रीम ये ने आइसोप्रीन ने विल्ला हाइड्रोकार्बनिया हाइड्रोकार्बनिया क्या लगती है ने कार्बन हुई हाइड्रोजन हुई वितर अक्माई थी कार्बन हुई हाइड्रोजन हुई वितर अक्माई थी तब मैं हाइड्रोकार्बन से नहीं है सारा वाला मैं कहता हूँ सीएचओ क्या ने मनोवाद मनोवायु वाले सीएचओ मीते मीते ने हमारे तं जीओ वायु मैं कहता हूँ सारा मैं कह हाइड्रोजन हतरा मैंने हाइड्रोजन हतरा संबंधित इधर आप किया ना एक तो मीथेन ये तो ए वाके काट ना ये सारा ना मैं तो देंगे काफी कतार का निवारण है सारा लावस्ता ठीक है मैं कतार करने में कि मैं दिखू दानियां गया ना कतार कर ये तो रबर है दिलाती है ना मैं आइसोप्रीन किया ने के अभी बालान ने आने में आइसोप्रीन किया ने कर कोई वाके अनुमान से दिया मैंने दिया ना कार्बन में ना मैं दामिया कार्बन मंदे है ना हाथों इन बस में ना मेटल वित्त बांध रहे आप तेरा मेटल तेरा वित्त बांध रहे तो वित्त बांध रहे आप तिब्बा मेटल है तब की यह संबंध रहने पड़ो ना कार्बन वाले का ओकों पड़ो आम हाथर आई नहीं ये वर तब की यह मेटल आटू दे देखा तब हम बांध रहे आधे लगी है की यह काटू दे तब देखा पड़ो इधर हाइड्रो कार्बन है आपने हाइड्रोकार्बन ऐसा ये देखो मनोहर ये देखो हाइड्रोजन देखो मैं कार्बन वाला हाथरा हाई हाइड्रोजन देखा आप तीनों में चले डबल बोन देखा क्या मने ऐसा जितने बंदर हैं आप तीनों कार्बन वाले कोमो में इंद्र ताने के पुरवा गिरी हाथरा है तो तमाय कार्बन वाला ऐसा शक्ति मात्र में इलेक्ट्रॉन हाथरा ही दिए ने ऐसा कार्बन वाले बंदर हाथरा पुरवा हाथरा ही हिंदी इतना मित्र कभी तावे का आप में यानी न्यान ने जाने था तुम्हारे रेखा रेखा तुम्हारे मित्र का दाना C H three ये का कार्बन ये का कोई हाइड्रोजन तुम्हें कोई नहीं इतना मित्र रेखा रेखा तुम्हारे हाथ रहा एक कार्बन का स्नेह था इन्हें से मित्र ना रेखा रेखा तुम्हारे तीनों में आप बताओ एक का कार्बन उन्हें दान बोलो ඊට පස්සේ මේ කාබන් දව හයිඩ්‍රජන් කීයක් දාන්න පුළුවන් මේ කාබන් එකට හයිඩ්‍රජන් කීයක් දාන්න පුළුවන් ඔක්කොම හතරයි මම දෙකක් තියෙනවා මම කීයක් දාන්න පුළුවන් තව දෙකක් දාන්න පුළුවන් එතන මෙන්න මේ අණුවට කියනවා मैं आलू नाम मुकद मैं नाम तमाम ले लेती मुकद नाम है आइसोप्रीन मैं अगोड़ा किधर जॉइन करना हमें डिगर रबर दाम है दी इतना कोड़ा मैं तमाई मैं रबर वाले ना एक काव या वक्त ले ओ ऐंदर का इतना को मैं का आइसोप्रीन किया ला दाला ओके ऐंदर का मैं माइंग ना बोल दे ब्रीन ने तीन दा
धन्यवाद හරි ටිචි ඉවරයි. එතකොට මේ රබර් හැදිලා තියෙන්නේ මේ අයිසොක්‍රීම් මෙතන එකයි තියෙන්නේ. මේවා දිගෝදාම්. දැන් උදාහරණයක් හැටියට කිව්වොත් මට කියන්න පුළුවන් මේකේ තියෙන මේ කෑටය මේ කෑටය මේ එකක් අයිසොක්‍රීම් එකක්. හරි? මේ එකක් අයිසොක්‍රීම් එකක්. හැබැයි ඒව මෙන්න මෙහෙම ජොයින්ට් මේව ජොයින්ට් වුණාට පස්සේ තමයි රබර් හැදෙන්නේ. මේකට අපි කියන්න පුළුවන් බහු අවයවීකරණය වෙලා කියලා. මේකේ මේ එක ඇටයකට කියන්නේ ඒකාවයවකය. ඒකාවයවකය කියන්නේ එකවයවයක් කියන එක. එකක් මේ අපි ඇඳලා තියෙන මේකෙන් දැන් මේ එක දම්පාට ඇටයක් ඇඳලා තියෙනවා. රබර් කියන්නේ එහෙම පොඩ්ඩක් නෙවෙයි රබර් කියන අපිට ටයර් දෙම් පොච්ච විසාරේ වගේ. ඉතින් මේවා බහු අයවීකරණය වල නැත්නම් මෙන්න මේ වගේ දිග දාම හැදিলা තමයි හැදিলা තියෙන්නේ. ඉතින් අපි මේකට එක වාක්‍යයක් ලියගමු. සබර් යනු අයිසොප්‍රීන් අකුරු බෝඩ් එකේ තියෙනවා. අයිසොප්‍රීන් බහු අවයවීකරණය වී බහු අවයවීකරණය වී සෑදෙන සෑදෙන ස්වාභාවික ස්වාභාවික බහු අවයවකයකි බහු අවයවයකි මේකට අපි කියන නමක් මේක ඇවිල්ලා ඒකාවයවකි මොනෝගේ ඒකාවයවකයේද රබර් වල ඒකාවයවකේ. ලියා ගන්නකො ඒකාවයවකේ කියන්නේ. ඒකාවයව. එතකොට දැන් කොහොමද මෙයා දිගු දාම හදන්නේ දැන් පෑන මේසෙ උඩින් කියලා මේ බලන්නකෝ මෙන්න මෙතන තියෙනවා මේ ditta බන්ධනයක් කෝ මේ තියෙන ditta බන්ධනය මේ ditta බන්ධනේ මම දැන් මේ මොකක් කරනවද මේක මැපුවා මේ කාබන් වලට තව කීයක් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්ද තවද කීයක් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් මෙතෙන්ට හයිඩ්‍රජන් තියෙනවා මෙතෙන්ට කාබන් තියෙනවා මෙතෙන්ට හයිඩ්‍රජන් තියෙනවා ඔක්කොම කීයක් පුළුවන් කාබන් වලට හයිඩ්‍රජන් හතරක් පුළුවන් නේ එතකොට මොනවා එක්ක සම්බන්ධ වෙන්න හරි මෙතනින් මෙහෙම එකක් හැදෙනවා මෙහෙම එකක් කියන්නේ මෙයාට හැකියාවක් තියෙනවා හැකියාවක් තියෙනවා මොකටද හැකියාවක් තියෙන්නේ තව කාබන් එක හරි හයිඩ්‍රෝකාබනයක් මේ නිසා තව කාබන් එකක් එක්ක හරි මේ වගේ හයිඩ්‍රජන් එකක් එක්ක හරි සම්බන්ධ වෙන්න හැකියාවක් ඇති වෙනවා. ඇයි මේ ඩබල් බොන්ඩ් එක නැති වුණ ද්විත්ව බන්ධනේ නැති වුණ? මේ පැත්තත් මේ විදිහටම වෙනවා. මේ විදිහට වුණා නම් මෙයාට පුළුවන් තව මෙන්න මේ විශේෂයෙන් හැදිච්ච එක මම දැන් අතුපාඩුවේ ලකුණු කරා මේ හැදිච්ච එක යන්නේ වේ ඇත්තනම මෙයාට පුළුවන් කමක් ඇති වෙනවා දැන් මේ ද්විත්ව බන්ධනේ නැති වුණ නිසා තවත් මොනෝහරි එක සම්බන්ධ වෙන්න. හැබැයි මොනෝහරි එක කිව්වට ඉතින් කාබන් හෝ හයිඩ්‍රජන් වෙන්න ඕනේ. අයි. විත්බන්ධනේ මේ හයිඩ්‍රෝකාබන නේ.
देखो ना मेहमान दिखा रहे हैं ना पास से आपने मिलना मेहमान तो मेहमान वाला है ना दाला मेहमान दाना में तो नहीं एन की मुकाद एन क्या ओन है मगा एन क्या नहीं किया था गाना एन क्या ने ओन है मगाना एक इतिंग नंबर की दिए है डियर गामाय हरी ओन है मगाना संबंध नहीं कोई එතන මේකට අපි නමක් කියනවා මේක තමයි දැන් නිතර නිතර සම්බන්ධ වෙන්නේ ඒකට මොකද කියපු නම නිතර නිතර උපදිනවට කියනවානේ පුනරුත්පත්තිය කියලා ඒ වගේ මේකට මොකද අපි කියපු නම සතකරා පොලිතින් ගැන කියනකොට මෙයා තමයි නැවත නැවත සම්බන්ධ වෙන්නේ පුනරාවර්තන ඒක වර්තන संबंध मम्मी संगलवार पुनरावर्तन पुनरावर्तन एक संबंध संबंध पुनरावर्तन कल्पना बैलून बोल बैलून बोल है उलंगा
वल्कनाइज़ क्रीम लेसे हैं दी
हरस्बंधन साध एमनिसा वल्कनाइज कलर रबर हरस दाम साहित बाहु अवयव कय की ऐसोप्रीन दिगुदाम तमाय मैं मां कालू ये हैं अंदरा तीन मिनट मैं ऐसोप्रीन दिगुदाम मैं ताऊ ऐसोप्रीन दिगुदाम या मैं ऐसोप्रीन ताऊ मारे या दरअबों एक कताब कर रहा हूँ मैंने मैं विधिये तो है दिनों में गेंदराम साल्फ मलिन में अपना हरस बंधन ऐसी कर अरे रे कहानी का मिट्टी मिट्टी वगैरह में नजर हाँ ये आई है ठीक है ना पॉल के अंदर वगैरह ने वेट लानू हुआ हाँ ये आई है आने वगैरह ना हम पॉल के अंदर निकाल लानू हुआ आपका गेट दिग दाम तीन मेकना हरस दाम तीन
එතකොට මෙහෙම තනි දාම තියෙන එකක් මොනවා කතා කරන්නේ पॉलीथीन तनि बंधन सहित पॉलीथीन එතකොට පොලිතීන් ඇවිල්ලා අපි කියනවා කෙලින් තියෙන නිසා රේකීය බහුවායවක කියන එක තනි මෙහෙම තියෙන. එතලින් නැතිලින් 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 එතලින් එතලින් නැතිලින් කියලා මේක පොලිඑතිලින් පොලිතීන්. එතකොට දැන් අපි අද කතා කරේ අයිසොප්‍රීන්. අයිසොප්‍රීන් වල හරස් හතරක් තියෙනවා. දෙන්දගම් වලින් හරස් හතර ජොයින්ට් වෙනවා. එතකොට ඒවට කියනවා හරස් දාම සහිත බහුවායවක කියන. හරි? එතකොට දැන් අපි බහුවායවක බෙදුව ගන්නවානේ අතර බහුවායවක බෙදුව මේ කීයද उदाहरण शाखा उदाहरण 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 पड़ती उदाहरण बेदलिया මේ වගේ සත්‍ය කතා කරලා තියන්නේ අද ආපුවාට පුළුවන් වීඩියෝ එක බලන්න YouTube ගිහිල්ලා වීඩියෝ එක බලන්න එතකොට ඒ ටික තේරෙයි. ගියපෑ තුනක්ම උගන්වපු පාඩමක් වේකීය දාම ඉතින් චුට්ටක් බලන්න. මේක ඉතින් ගොඩ යන ඕගලන්ට ඕනකම තියෙන්න ඕනේ. ඕගලන්ට ඕනකම තියෙන්න කොහොම හරි ඒකක් ගන්නවා කිය. මේකෙන් පොඩ්ඩක් මහන්සි වෙමු. डिसंबर में था जनवरी विभाग की है ना इति यानि पे तो और देंगे एक हर धर्म रेकी है बहुआ व्याव क्या रेकी है दाम सहित बहुआ व्याव क्या नाम कराने को पड़ी थी हरस दाम सहित बहुआ व्याव क्या वाणी वर्कना इस कलर रबर विशेष लक्षण प्रत्यास्तभावेलूंगोल मैकोक सद मुखा प्रत्यास्तभाव
මේ බලන්නේ මොකද්ද මේ ප්‍රත්‍යාස්තයි කියන්නේ රබර් ප්‍රත්‍යාස්තයි ඔය ඔක්කොම ඒව හදලා තියෙන රබර් වල ඉලාස්ටික් කියන්නේ රබර් බැලුම් බෝල කියන්නේ රබර් කාර් ටියුබ් කියන්නේ රබර් එතකොට ප්‍රත්‍යාස්තයි කියන්නේ රබර් එතන වාර මෙතන ඉඳලා මෙන්න මෙතනට ගත්තාම ඔන්න ඔය විදිහ තියනවා දැන් හරි දැන් බලන්න මම මේකට කරන්න වැඩි මේක මම අදිනවා දැන් මෙන්න මෙතෙන්ට හරි මෙන්න මෙතෙන්ට ඇදුනා මම ඒකත් ලකුණු කරගන්න හරියටම දෙගුණයක් විතර වෙන්න ඇදුනා ඔයයි මේ තත්ත්වෙ තියෙන්නේ මම මේ බලය අයින් කරන බලයක් අදලා මේ අදින් ඇදීම් සහ තල්ලු කිරීම බලන්නේ මම බලය අයින් කරනවා අයින් කරන මෙතෙන්ට කියලා බලන්න දැන් මොකද වෙන්නේ මුල ගන්නට වෙනවනේ එහෙනම් මොකද ප්‍රත්‍යස්ත බව කියන්නේ ඇදින සුළු බව ඇදින සුළු බව බලයක් එදෝ විර දිගින් බලේ වත් කල විට පළමු අවස්ථාවට පත්වීමේ ලක්ෂණය කියනවා මොකක් කියලාද ප්‍රත්‍යාස්තතාව කියන. එහෙම වෙනවද පෑන? එහෙම වෙනවද වීදුරු? නෑ. එහෙම වෙනවද රටහුණු ගෑල්? නෑ. නෑ. ඒ නිසා මේක රබර් සඳහා වූ සුවිශේෂී ලක්ෂණය. රබර් සඳහා වූ සුවිශේෂී ලක්ෂණය. එතකොට අපි දැන් ලියන්නේ මොකද්ද මේ ප්‍රත්‍යාස්තතාව කියන වචනේ තේරුම ප්‍රත්‍යාස්තතාව දැන් කියන්න බලන්න ගලපලා බලයක් එදුව විට දිගින් වැඩි වීම අඩු කරන විට පළමු තත්ත්වයටපත් වීමේ ලක්ෂණය මලේ ඉවත් කළ විට පළමු තත්ත්වයටපත් වීමේ ලක්ෂණය ප්‍රත්‍යස්තතාව ලෙස හැඳින්වෙනවා හරි එහෙනම් ලියාගමු දෙන්න බලයක් යෙදුව විට දිගින් වැඩි වීමත් බලයක් යෙදුව විට දිගින් වැඩි වීමත් බලය ඉවත් කළ විට පළමු තත්ත්වයට පත්වීමේ ලක්ෂණය ප්‍රත්‍යස්තතාව ලෙස හැඳින්වෙනවා එතකොට අපි දැන් කතා කරා මේ કૃත්‍රිම බහුවයවක කීපයක් කතා කරා මේ එක જાතියගේ සතිය කතා කරේ કૃත්‍රිම බහුවයවකයක් කිව්වා පොලිතී තාමනාද කි සතිය කතා කරේ අනිත් බහුවයවකය මොනවාද කතා කරේ PVC මෙන්න මේවා මේ PVC ජල නල වතුර ලයින් යන බට මේ සයිස් එක විතරක් නෙවෙයි තියඟල් හතර තියෙන ටොයිලට් බට කියන්නේ අපි අඟල් හතර තියෙන එක එක සයිස් තියෙනවා. එතකොට මේකත් કૃතිම බහුවයවකයක් පොලිති. මේකත් કૃතිම බහුවයවකයක් මේක PVC එහෙම නැත්නම් පොලිවයිනයිල් ක්ලෝරයිඩ් කියන එක. ආයත් කතා කරේ අර නාන් ස්ටික් ආහාර පිසින බඳුන් වල
ගාන ආලේපය ආහාර ගලවා ගැනීම සඳහා නන්ස්ටික් කියන භාජනවල තියෙන ආලේපය. එතකොට දැන් මේව ඇවිල්ලා ස්වාභාවික නෙවෙයි මේව කෘතිමයි. මේ වගේ මොනවාද අවාසි? මේ අවාසි පරිසර දූෂණය වෙනවා. පරිසර දූෂණය වෙනවා. පරිසර දූෂණය වෙනවා කියන්නේ මොකෝ? විරාපත් වෙන්නේ විරාපත් වෙන්නේ විරාපත් වීම සඳහා බොහෝ කාලයක් ගත වෙනවා. විරාපත් වීම සඳහා බොහෝ කාලයක් ගත වෙනවා. ඒතොර දැන් ඔය මුහුදේ වුණත් ඔය ගම් වතුර ටේම ගසාගෙන යන ඔය වතුර බෝතල් ඒවා මේවා ප්ලාස්ටික් පොලිතී මුහුදේ තැන් තැන් වල විශාල වශයෙන් ඒක රාශි වෙන ලොකු ප්‍රදේශ ඇතුළේ තියෙනවා. මොනවද තියෙන කනිකර පොලිතී වතුර බෝතල් ඔය බෝතල් පාවි පාවි තියෙනවා. ඉතින් ඒ නිසා මේ පරිසර දූෂණයක් සිද්ධ වෙනවා. හේතුව තමයි මේවා විරාපත් වෙන්නේ නැහැ. දැන් සමහර දේවල් තියෙනවා අවුවටනම් විරාපත් වෙනවා. ඒවට අපි කියනවා මේ ප්‍රකාශ ජීව ප්‍රකාශ කියන්නේ ආලෝකේ ප්‍රකාශ ජීර්ණයට ලක් වෙනවා. ඒතර මේවට අවුවටනට ප්‍රශ්නෙකුත් නැහැ. ඒ කියන්නේ ආලෝකයේ වැටකට මේවා දිරන්නේ නැහැ. දැන් සමහර ඒවා තියෙනවා ශුද්ධ ජීවීන්ට කාලා ඉවර කරන්න පුළුවන්. එහෙම නැත්නම් ශුද්ධ ජීවීන්ට විරාපත් කරන්න පුළුවන්. उदाहरणी දිරාපත් කරවන්න බෑ. ජෛව ආයනයට ලක් වෙන්නේ නැහැ මේවා. හැබැයි පොළොරොඩු ජෛව ආයනයට ලක් වෙනවා. කඩදාසි මේවා කාලා හරි දිරාපත් වෙනවා ඉවරයක් කරනවා. මේවා එහෙම නෙවෙයි. ඒ නිසා මේවා ජෛව ආයනයට ලක් වෙන්නේ නැහැ. ඊළඟට ප්‍රකාශ ආයනයට ලක් වෙන්නේත් නැහැ. ආලෝකයේ වැටෙනවා මේවට මුකුත් වෙන්නේත් නැහැ. දිරන්නේ නැහැ. ඊළඟට දැන් ටයර් එහෙම පොලිතීනේ පත්තු කරනකොට මොකෝ කියන්නේ සුව නැහැ. ගඳයි. ස්ම ගන්න බැරි වෙනවා. ඇයි? ටයර් හදනකොට දැන් මොනවද දානවා කිව්ව මූල ද්‍රව්‍යයක් මොනවද දානවා කියන්නේ? සල්ෆර්. සල්ෆර් දානවා. එහෙනම් පත් වෙනකොට මොනවද හැදෙන්නේ? සල්ෆර් ඩයොක්සයිඩ්. සල්ෆර් ඩයොක්සයිඩ් එකෙන් ගම් දානවා කියන්නේ. ගෙන්දගම් එතකොට ඔක්සිජන් එක එකතු වෙලා සල්ෆර් ඩයොක්සයිඩ් හැදෙනවා. ඒක තමයි ටයර් පුච්චනකොට එන ගඳ. ටයර් පුච්චනකොට එනවනේ මහා කටුක ගඳ. සල්ෆර් ඩයොක්සයිඩ් හැදෙනවා ගෙන්දගම් එකත් එක්ක පිච්චෙනවා. එතකොට මේ නිසා මේවා දහණය කරාම එකක් දිරාපත් වෙන්නේ නැහැ. දහණය කරාම මොකද වෙන්නේ? පරිසර දූෂණය කරන විස වායු ඇති වෙනවා. දැන් ඊළඟට මේ වගේ අනිත් ලක්ෂණය තමයි මේ දාඩිය උරා ගන්න නැහැ. දැන් දාඩිය උරා ගන්න නැහැ කියලා කියන්නේ ගෑල් ළමයින්ට මම කියන්නම් දාඩිය උරා ගන්න හොඳ එකක් තමයි මේ. දැන් ගෑල් ළමයි ගෙවල් වල තියෙන චීත්ත කියලා જાතියක් තියෙනවනේ. ඔය චීත්ත ඇවිල්ලා 100%ක්ම කපුරේදී. ඒ නිසා වතුර දාඩිය හරියට උරා ගන්න. ඊළඟට ඕගොල්ලන්ගේ ලේන්සු. ලේන්සු කියලා ඔය ලේන්සු කියලා තියෙන જાතිය ඒ රෙදි කොටු. එහෙම නැත්නම් කපු හොඳට දාඩිය උරා ගන්න. ඊළඟට තියෙනවා දැන් සිල්ක් කියන සිල්ක් කියන જાතිය දන්නවද? සිල්ක් කියව දාඩිය උරාගන්නේ නැහැ. ඔය ෂර්ට් රෙදි වර්ගයෙන් දාඩිය උරාගන්නේ. හැබැයි මේ කොටන හැබැයි දාඩිය උරාගන්න එකක් තියෙන ඔය මේ ඔය පිරිමි ළමයි යටන් දෙන ඔය බැනියම් බැනියම් කියලා අපි අර අත තියෙන බැනියම් දී අන්න ඒවනම් කොටන. ඒව දාඩිය හොඳට උරාගන්නවා. හැබැයි අර මුඩින් අඳින ෂර්ට් වගේ ඒව දාඩිය උරාගන්නේ නැහැ. ඉතින් මේ දාඩිය උරා ගන්න නැති වුනහම දාඩිය හැම එකතු වෙලා තියෙනවා. එතකොට මොකෝ වෙන්නේ? නොයෙකුත් ආකාරයේ චර්ම රෝග ඇති වෙනවා.
क्षुद्र जीवींट वियोजनीय कल क्षुद्र जीवींट वियोजनीय कल कृत्रिम बहुआवे विश्वास कर पत्र को पत्र को मे योग मे योग पत्र वेलाता उदल
උණුකොඩ ඉතුරු වෙලා තියෙන මොනවද ප්ලාස්ටික් කෑලි යෝගට් කෝප්ප කෑලි සහ ඔය කෘතිම රෙදි යපම් පොලිස්ටර් කෑලි එහෙම ඔය තියෙන අම්මලා ඇඳුම් මහල විසි කරා නම් ඒවා තියෙනවා ඒවා මොකද විරාපත් වෙන්නේ විරාපත් වෙන්නේ පිළිතුරු කෑලි විරාපත් වෙන්නේ විරාපත් වෙන්නේ නැහැ නෙවෙයි විරාපත් වීම සඳහා බොහෝ කාලයක් ගත වෙනවා ඉතින් ප්ලාස්ටික් බෝතලයක් ගත්තොත් प्लास्टिक बोतल जातीय प्लास्टिक बोतल संपूर्ण कृत्रिम बहुवी जैव आयन लखनऊ शुद्ध जीवित वियोजने प्रकाश जीर्ण लग्न प्रकाश जीर्ण की आलोक आलोक विनाश प्रकाश जीर्ण लग्न दहन कलविट दहन कलविट विष वायु निपद दहन कलविट विष वायु कृतिम रेदी दहाड़िया उरा नोगानी कृतिम रेदी दहाड़िया उरा नोगानी चर्म रोग चर्म रोग की हमें चर्म रोग स्वाभाविक बहुअवयवकृतिम बहुअवयवकाय पोड़ा क्रिया मेवा कॉटन एम कपू मेवा टग्गाल दीरण सीफ्टागम देखे बेदला देखा बेदान पहाड़ रूल नाम पहाड़ रूल नाम देखा बेदान उदाहरण हतरा मंद सर पेणुआ जल नल हदन प्लास्टिक नॉनस्टिक भाजन प्लास्टिक मोदी
එතකොට පොලිතීන් දන්නවා PVC දන්නවා PVC ජල නල සහ වයරින් බට සුදු එක කන්ඩියුට් බට කිය මේකයි ඊළඟට මොනවද ටෙෆ්ලොන් කිය මෙන්න මේවා මේ ටෙෆ්ලොන් කිව්වේ මේ වාජනේ නෙවෙයි මේකේ මේ ගාලා තියෙන කළු උපාට ආලේපය මේක තමයි නාන් ස්ටික් මේක නිසා තමයි මේකේ කෑම ඇල වෙන්නේ නැත්තේ එතකොට අන්නේ ආලේපය තමයි ටෙෆ්ලොන් හරි නැතුව මේක වාජනේ නෙමෙයි बाजरे ने बाजरे लो है अपने ये तो कौटा टेफ्लोन में क्यों आने ही टेफ्लोन ये लगता है पॉलिएस्टर पॉलिएस्टर की भी आ रहे दिमाग में वापिस आने वाले हैं पॉलिएस्टर रेडी जापान पॉलिएस्टर रेडी थी आने ये तो पॉलिएस्टर पॉलीस्टायरीन පොලිස්ටයිරීන් කියන්නේ මේ මෙන්න මේවා සුජි ෆෝම් ඇසුරුම් ද්‍රව්‍යයක් ඔය ගෙවල් වලට මේ ඉලෙක්ට්‍රොනික බඩු ගේනකොට මේ වේ දාලා පෙට්ටි වල දාලා තියෙන. එතන මේක ඇවිල්ලා පොලිස්ටයිරීන්. පොලිස්ටයිරීන් කියන්නේ රුජි ෆෝම්. පොලිස්ටයිරීන්. මේ නඟට මේක් ලයිට් බේක් ලයිට් කියන්නේ මෙන්න මේ જાතියෙන් බන් කර පරණ හෝල්ඩර් හදන බේකක් තියෙන මේ දැන් අලුත් හෝල්ඩර් නේ පරණ හෝල්ඩර් යද්දි දුහුරු පාට මතකද මෙන්න මේක තමයි බේක් ලයිට් කියන්නේ මේක නිකන් දුහුරු පාටයි ඊවල වල පරණ මේ ඉස්සර මේක තමයි යා බල්බ් හෝල්ඩර් මැටීරියල් එක තමයි බේක් ලයිට් දැන් හරි එතකොට මේ ටික ඔක්කොම කෘතිම බහුවාවයක් मेवाई थी आपके केवल लो और मैं आये मेरे को क्या ना पॉलिटीन थी ना वाटर लगते थे और थी ना या पॉलिएस्टर थी ना आइलॉन थी ना हेरली थी ना पॉलिस्टाइरीन रुचि पॉम थी ना बेकलाइट थी ना बेकलाइट ना हर बैंग बैंग इन्हें ना कितना ब्लास्ट में ब्लास्टिक कोल्डर ने बेकलाइट एक अप्पे का एक स्वाभाविक प्रोटीन मना මොනාම්ලද? අමයිනෝ අම්ල. ප්‍රෝටීන් වල දැනුම එකක? අමයිනෝ අම්ල. අමයිනෝ අම්ල. අමයිනෝ අම්ල බහුවායවීකරණය වෙලා තමයි ප්‍රෝටීන් හැදිලා තියෙන්නේ. මේ තනි අමයිනෝ අම්ලයක් නම් මේ එක දම්පාට ඇටයක් මේ තමයි ප්‍රෝටීන්. අමයිනෝ අම්ල බහුවායවීකරණය වෙන්නේ. ඊළඟට පිෂ්ඨය.
පිස්තේ කියන්නේ පිටි සෙලියුලෝස් සෙලියුලෝස් තියෙන තැනක් කියන්නේ स्थूल ස්තුල කෝණාස්තර සෛලවල මුළු බර එලා තියෙනවා සෙලියුලෝස් වලින්. හරි ඒක කතා කරේ නැහැ තාම පටක. එතන සෙලියුලෝස් හරි. ඊළඟට DNA ගන්න මොනේ DNA? DNA 10 පළවෙනි පාඩේ මේ කතා කරා. ජීවයේ රසායනික පදනමේ අපි DNA සහ RNA කතා කරා. ඒවා ඇවිල්ලා स्वाभाविक बहुअवयव उदाहरण्यूक्लियोटाइड मत कर පෙන්ටෝසීන් කාණ්ඩයක් තියෙන ෆොස්ෆේට් කාණ්ඩයක් තියෙන තව මොකද තිබ්බේ? දන්නේ නැහැ. තව මොකද ප්‍රශ්නයක් තිබුණා මොන ප්‍රශ්නේ? මොන ප්‍රශ්නේද? නයිට්‍රජනීය ප්‍රශ්නයක් තියෙනවා. ඒවා ගොඩාක් එකතු. ඒකට අපි කියන නියුක්ලියෝටයිඩ් එකක් තියෙනවා. ඒවා ගොඩාක් දාම වෙලා තමයි DNA සහ RNA කියන ඒවා හැදලා තියෙනවා. මේවා තියෙන්නේ සෛලයේ මෙයාස්පිය ඇතුළේදී සෛලයේ මෙයාස්පිය ඇතුළේ. දැන් එතකොට හයිඩ්‍රෝකාබන පාඩම ඉවරයි. අපි දැන් හදන්නේ ඒකේ අභ්‍යාස බලන්න. පිටුවක කීයද සහේලා? පිටුවංග කීයද? 166. 166 ලු. 166 පෙරලා ගන්න. මේ පළවෙනි ප්‍රශ්නේ කියව ගන්න. පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ ලියලා විවේකයක් අරගෙන දෙවෙනි ප්‍රශ්නේ ඉතුරු ටික කරමු. පළවෙනි ප්‍රශ්නේ සහේල කියවනවද? පළවෙනි කොටස විතරක් කියවා. LP gas යනු ප්‍රොපේන් සහ බියුටේන් වල මිශ්‍රණයකි. එක ප්‍රොපේන් සහ බියුටේන් වල අණුක සූත්‍රය ලියන්න. LP gas. LP gas LP කියන එකේ තේරුම liquid pet පෙට්‍රෝලියම් කියන එක. පෙට්‍රෝලියම් කියන්නේ බොර තෙල් කියන එක. හරි. ලික්විඩ් පෙට්‍රෝලියම් LP gas. මොනවද LP gas? ලිට්‍රෝ gas ටැංකියේ තියෙන LP gas. මොනවද කහපාට එකද ලාබ් නේ? ලාබ් gas ටැංකියේ තියෙන LP gas. මේ උයාගෙන කරන විද්‍යාගාරයේ තියෙන ලැබ් එකේ. මේ උයාගෙන කරන gas සිලින්ඩර වල තියෙන gas එකට කියන්නේ LP gas. ලිපිඩ් පෙට්‍රෝලියම් මොකද මේක ගන්න පෙට්‍රෝලියම් වලින් මම කියවනේ පෙට්‍රෝලියම් වලින් තමයි කියලා මිශ්‍ර ඒරිය වෙන්නේ යනු ප්‍රොපේන් සහ බියුටේන් මිශ්‍රය ප්‍රොපේන් කියන්නේ කීවෙනි එකද මීතේන් ඊතේන් ඊළඟට මොකද තුන්වෙනි එක ප්‍රොපේන් ප්‍රොපේන් බියුටේන් එහෙනම් කාබන් කීයයි කීයයිද 3යි 4 ප්‍රොපේන් කියනකොට කාබන් 3යි බියුටේන් කියනකොට කාබන් 4යි ප්‍රොපේන් සහ බියුටේන් වල මිශ්‍රණයක් වු. ඔව්. ගෑස් සිලින්ඩරය ඇතුලේ ප්‍රොපේන් උත් තියෙනවා, බියුටේන් උත් තියෙනවා. දැන් අපිට කියනවා ප්‍රොපේන් සහ බියුටේන් වල අණුක සූත්‍රය ලියන්න. හරි?
අපි ඉස්සෙල්ලා ගමු දෙවණියක. හරි? එතකොට වරක් ලේසි. ප්‍රොපේන් සහ බියුටේන් වල ව්‍යුහ සූත්‍ර අඳිමුකෝ. ඊයගන බලන්න කොටස. අර උඩ තියෙන ඒවා ඕනේ නැහැ. LP gas මන් දැන් කියලා දුන්නානේ. ප්‍රොපේන් සහ බියුටේන් වල ව්‍යුහ සූත්‍ර අඳින්. අපි ඒකෙනුත් එකක් ගමු. ප්‍රොපේන් වල ව්‍යුහ සූත්‍රය අඳින්. හරි අඳිමු. මේක ලියාගෙන ඉවරයි. ප්‍රොපේන් වල ව්‍යුහ සූත්‍රය प्रोपेन्त्रे प्रश्न प्रोपेन व्यूह सूत्र संबंध नोवे संबंध नोवे දැන් මේ හයිඩ්‍රෝකාබන ශ්‍රේණිය. එහෙම නැත්නම් ඇල්කේන ශ්‍රේණිය. මේක යනවා කාබන් 1යි කාබන් 2යි එහෙම කිය. දැන් මේ කාබන් 1යි කිව්වේ මේ තියෙන මේ කළු බෝලයක් මම කියනවා කාබන් 1යි කිය. හරි? දැන් එතකොට කාබන් 1යි නම් හයිඩ්‍රජන් කීයක් පුළුවන්ද? 4යි. කාබන් 1කට 4යි. 4යි. हाइड्रोजन कार्बन एक का ही हाइड्रोजन हतराय मेक दिखाने मीथेन मेक तमाई सारा लम्हा हाइड्रोकार्बन एक टाडुआ बाग करने मेक तमाई सारा लम्हा हाइड्रोकार्बने दें मेक ईलांग टा सेक्टर ने का तमाई में हाइड्रोजन आयिंग में नॉमी आयिंग मिला कार्बन देखा क्यों ना कौन ना देखा क्यों ना दे දැන් මේකට තව හයිඩ්‍රජන් කීයක් සම්බන්ධ වෙන්න පුළුවන්ද මේක? තර හයිඩ්‍රජන් කීයක් සම්බන්ධ වෙන්න පුළුවන්? තුනක්. තුනක්. හයිඩ්‍රජන් තුනයි සම්බන්ධ වෙන්න පුළුවන්. ඇයි එකකින් කාබන් වලට ජොයින් වෙනවා? ඒ හින්දා තව හයිඩ්‍රජන් තුනකට සම්බන්ධ වෙන්න පුළුවන්. හරි? හයිඩ්‍රජන් තුනක් අපි සම්බන්ධ කරනවා. එතකොට C2H කීය වෙනවද? 7. C2H කීය වෙනවද? මේකට අපි තව හයිඩ්‍රජන් තුනක් සම්බන්ධ කරනවා නේ. දැන් ඊළඟ එකට යන්න. කාබන් එකට යන්න. එතකොට කීයද? කාබන් දෙකට යනවා. කාබන් දෙකයි හයිඩ්‍රජන් 1යි. C2H6. කාබන් දෙකයි. හයිඩ්‍රජන් 6යි. කාබන් දෙකයි හයිඩ්‍රජන් 6යි. ඒකට කියන්නේ ලස්සන නම් ටික දියලා තියෙනවා මොනවද? මීතේන්. මීතේන්.
අතර මම ඔයාලට මීතේන උත් හදලා පෙන්නුවා. මීතේන උත් හදලා පෙන්නුවා. මේ ඔය ප්‍රශ්නේ අහන්නේ මොකක් ගැනද? ප්‍රොපේන්. ප්‍රොපේන් ගැන. මම ප්‍රොපේන් උත් හදලා පෙන්වන්න අයියන්. මෙන්න මේ එකක් ගැලෙව්වා. එකක් ගලව එකට මොකද ගහන්න ඕන? කාබන් එක. ඒක කාබන් එකක් ගහන්න ඕන. ඔන්න කාබන් එකක් ගැලෙව්වා. හරි. හරි ඇදයක් එන්න මම ඇදයක් එන්න අර මේ හතර කොනේ තියෙන ඉඳ කමන්නේ අපි මේක ගෙවිස් කරගමු. තව හයිඩ්‍රජන් කීයක් ගැහුවා යකින්ද? තුනක්. තුනක් ගැහුවේ. හයිඩ්‍රජන් තුනක් ගැහුවේ. इधर कौन तो गणन कर हम सी सी तुनाई एच अटे सी तुनाई क्या कार्बन तुनाई एच हाई टू क्या कर रहे गणन कर अटा तीन एच अटे उन्हें जगह ने तुना तुना दिया ना अरे मैं तेरे को देखा ही नहीं आऊँगी එතකොට H 8යි මේක මොකක්ද එතකොට ඔකේ දැන් අපිට අඳින්න කියන්නේ ප්‍රොපේන් ප්‍රොපේන් තමයි අඳින්න කියන්නේ එතකොට ප්‍රොපේන් අඳලා යමු ඊළඟකට යන්න ප්‍රොපේන් කියන්නේ ඉතින් කාබන් කීයක් අඳින්න ඕනේ කාබන් 3යි කාබන් 3යි ඉතින් වට හතර සම්පූර්ණ අඳින්න පුළුවන් මයික්‍රෝස්කෝප් සම්පූර්ණ කාබන් අඳින පුළුවන් හයිඩ්‍රජන් අඳින පුළුවන් කියද මේකට තුනයි මේකට දෙක මේ අන්නේ වල හයිඩ්‍රජන් දැම්මම මෙන්න මේක එනවා මේක එනවානේ මේ කාබන් තුනට මේක හයිඩ්‍රජන් දානවා මේ කෙලින් තිබ්බන හොඳයි තින් ඇදයක් එනවා වෙන සම්බන්ධ කරන්න බෑ මේ ඇදේ නැතුව ඒකයි කෙලින් තිබ්බන හරි ඔය කාබන් තුනයි හයිඩ්‍රජන් කීයද मोन सूत्र मेहमान व्यूह सूत्र व्यूह सूत्र में हाइड्रोजन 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 मेक प्रोपेन वल मोन सूत्र है व्यूह सूत्र में अंदर प्रोपेन का व्यूह सूत्र अभी प्रश्न मारु करा प्रश्न मारु करे लेसे केंद्र में अननोन हिंदा मेक व्यूह सूत्र ප්‍රොපේන් වල ව්‍යුහ සූත්‍රය අපි මේ ඇඳිලා. පැහැදිලිව ලියා ගන්න හැම දෙයක්ම මේ ප්‍රොපේන් වල ව්‍යුහ සූත්‍රය. ආයි ව්‍යුහ සූත්‍රය කියන එක සදාටම මතක තියා ගන්න ඕනේ. ව්‍යුහ සූත්‍රය මෙහෙම අඳිනකොට කියන්නේ ව්‍යුහ සූත්‍රය. බන්ධන යුගලකට එක ඉරක් ගහනවා. ව්‍යුහ සූත්‍රය. ඒක මේකට අන්නමක් කියපේ. ඒක නම් පස්සේ බලමු. එතකොට අපි දැන් ප්‍රොපේන් වල ව්‍යුහ සූත්‍රය ඇඳා. එතකොට එකතු කරාම ඔන්න ඔහම එනවා. කාබන් 3යි හයිඩ්‍රජන් 8යි. හරි? මේකට කියන්නේ ඒක මොන සූත්‍රයද? අණුක සූත්‍රය. හරි? එක අණුක සූත්‍රය අනෙක් එක ව්‍යුහ සූත්‍රය. දැන් දෙකම ලියන්න. ප්‍රොපේන් වල ව්‍යුහ සූත්‍රයයි අණුක සූත්‍රයයි ලියමු. තව එක අහනවනේ නේ. ආයෙ මොකද අහන්නේ?
බියුටේන් අය බියුටේන් උත් තියෙනවා මේ තේරුම් ගන්න අවශ්‍යයි මේ සූත්‍රය අනුක සූත්‍රය දෙකම ලියා ගන්න සහේලා හරි කැමති භාග්‍ය හරි ඉවරයි නෝඩි අශ්නි අශ්නි නාකාශා ඉවරයි අශ්නි ඉවරයි ලක්ෂිතා මදුෂාන් ඉවරයි देखने क्यों रहा हम यूराई के लिए इतना था उससे नहीं रखा ला मतलब शाम का ऐसा करता था अंधेरा मिस कहाँ तो हाथराई पीटवाड़ी बे हाँ बंदों टा हाथराई पुलवा ये तो तमाय का बंद हाथराई नहीं कहाँ दे दिए ने අවසන් ශක්ති මට්ටම ඉලක්ක 4යි තියෙන්නේ 4ත් එක තමයි මේ බන්ධන හදන්නේ ඊට වැඩිය බෑ ඊට වැඩිය බැරි වෙන්න හේතුව තමයි අවසන් ශක්ති මට්ටමේ ඉලක්ක 4ක් තියෙන එක එතන මෙහෙම වගේ අපි කියන්නේ මේ සූත්‍රය මේකට කියන්නේ අනුක සූත්‍රය දැන් ප්‍රොපෙන් ඉතරක් නෙවෙයි තව එකක් අහනවා මොකද අනික අහන ब्यूटेन තියෙන කාබන් එකක් කොන්න දැන් දැන් බියුටේන් හදන්න යන්නේ කාබන් හතර හරි හයිඩ්‍රජන් කීයක් එන්න ඕනේද 10ක් එන්න ඕනේ 10ක් එන්න ඕනේ හරියට හරි තමයි 10ක් එන්න ඕනේ ඇයි දෙපැති දෙකට තුන තුන 6යි මැද්දේ දෙකට එනවානේ දෙක දෙකනේ එතකොට ඔන්න හැදුවා මේ ඇදී බියුටේ මේ මේ වගේ මේව පෙන්නන අර ටීවී එකේ PDF Pro කියලා ඇඩ් එකක් කියන්නේ අන්න ඒකට මම දැක්ක වෙන්න මේ වගේ අනුමත් වෙන්න ඕනේ ඉතින් වෙන්න ඕනේ එන්නවා ඒ PDF Pro එකේ නේද පෙන්නන්නේ මේ අන්න හරි හරි මේ මේක දිග්ගස්සල අඳින්න ඕනේ ඉතින් මෙන්න මේක හදන්න ක්‍රමයක් නැහැ මේ තියෙන විදිහට ඇද්ද වෙනවා හරි මේ මෙන්න මේක තමයි බියුටේන් කාබන් 4යි දෙපැත්ත දෙකට හයිඩ්‍රජන් 3 ගානේ ජොයින්ට් වෙනවා මේ මැද්දේ වට 2 ගානේ ජොයින්ට් වෙන. හේතුව තමයි මැද්දේව කාබන් දෙකකට සම්බන්ධයිනේ. ඔක්කොම 4යිනේ. එතකොට මෙන්න මේ අණුව තමයි බියුටේන් කියන්නේ කාබන් 4යි හයිඩ්‍රජන් 10යි. එතකොට දැන් අපි අඳින්න යන්නේ බියුටේන්. මට නම් වැඩේ හරි ලේසි. මම මෙතන ලියනවා හැබැයි ඉතින් අනුක සූත්‍රය අඳින්නේ කිව්වා විහ සූත්‍රය අඳනවත් විහ සූත්‍රය අඳින්නේ කිව්වා අනුක සූත්‍රය අඳනවත් ලකුණු හම්බ වෙන්නේ නැහැ. ඒ හින්දා හොඳ කල්පනාවෙන් වැඩ කරන්න ඕන. ආහනෙකට ඕනි කියන්නේ. මේක විහ සූත්‍රය මේක අනුක සූත්‍රය.
අපේ ගොඩක් දෙකම හරි නේද එකයි දෙකයි හරි ටීචර් කියලා බලන්න 166 හරි ටීචර් ඔව් එතකොට අපි විව සූත්‍රයත් හරි අනුක සූත්‍රයත් හරි මේ ආකෘතියත් හරි නේ අපි වැඩිපුර දෙකක් කරා ආකෘති ආකෘතියත් හරි එතකොට දැන් ඉහත සංයෝග 19ේදී ඉහත සංයෝග 19ේදී ඵල ලෙස කාබන් ඩයොක්සයිඩ් සහ ජලය පමණක් සෑදේ නම් හරි දැන් මේවා දහණය වෙනවා හයිඩ්‍රෝකාබනනේ මේවා දහණය වෙනකොට මොනව එක්කද එකතු වෙන්නේ අපි ගෑස් ලි පැරලා පත්තු කරනවා පත්තු ගන්න යන්නේ නැහැ අපකට පත්තු වෙනවද නැද්ද ආයේ එතකොට දැන් මේ මේක අපි කියමු මේක බියුටේන්නේ බියුටේන් දහණය වෙනවා කියන මොන වායුවත් එක්ක සම්බන්ධ වෙන්නේ ඔක්සිජන් ඔක්සිජන් එක ඔක්සිජන් එක මේ කාබන් සම්බන්ධ වෙලා මොකද හැදෙන වායුව කාබන් ඩයොක්සයිඩ් හැදෙන ඔක්සිජන් එක මේ හයිඩ්‍රජන් සම්බන්ධ වෙලා ජලය ජල වාෂ්ප හැදෙන එතකොට අපිට කියනවා මේ බියුටේන් අපි ගෑස් විපත්තු කරනකොට කාබන් ඩයොක්සයිඩ් ජල වාෂ්පයි හැදෙනවලු බියුටේන් පත්තු වෙනකොට වෙනවා ප්‍රොපේන් දහණය වෙනකොට වෙනව දෙකම එකට තමයි දහණය වෙන්නේ මේ දහණය වෙනකොට මේවට ලියන්නලු තුලිත රසායනික සමීකරණ ලියන්න. තුලිත රසායනික සමීකරණ ලියන්න. දැන් ඉතින් ලියව බලන්න. මම ප්‍රොපේන් ලියන්න ඔයාලා බියුටේන් ලියන්න. දැන් ප්‍රොපේන් ලියන එක බලා ගන්න ඉස්සෙල්ලා. ප්‍රොපේන් මම ලියන ඔයාලා බියුටේන් ඉතුරු කරනවා. මේ නිසා ප්‍රොපේන් ඉස්සෙල්ලා හරියට බලන්න. මේක බියුටේන් දැන් අපි මේක ලියාගත්තා නේද? මට කියන්න ප්‍රොපේන් වල සූත්‍රය ජීව අණුක සූත්‍රය C3H8 දැන් ඔන්න අපි ගෑස් නිපැදියාම ගෑස් සිලින්ඩරේ අර මටේ දිගේ ඇවිල්ලා ඉවර වෙලා ඔන්න දැන් ප්‍රොපේන් පත් වෙනවා ප්‍රොපේන් මේ ප්‍රොපේන් කොහෙන්ද බොරතෙල් පිරිපාදු කොට ලබා ගන්න ප්‍රොපේන්. එතකොට C3H8. අන්න අණුක සූත්‍රයේ ප්‍රොපේන් වල. විලියලා බලමු. C3H8. මොන එක එකතු වෙන්නේ අනිවාර්යෙන් දහණය වෙනකොට? ඔක්සිජන්. දැන් මේ C3ෙන් කාබන් ඩයොක්සයිඩ් කීයක් හදනවද? 3. 3ක් හදනවා. 3යි. කාබන් ඩයොක්සයිඩ් අනිවාර්යෙන් කීයක් හදනවද? 3. 3ක් හදනවා. කාබන් ඩයොක්සයිඩ් 3ක් හදනවා. ඒ නිසා ඇයි මෙතන 3ක් තියෙනවද? ජලය ජලයේ හැදෙනවා ජලයේ කිව්වටදී ජල වාෂ්ප තමයි හැදෙන්නේ හරි ජල වාෂ්ප කොච්චරක් හැදෙයිද ජල වාෂ්ප කොච්චරක් හැදෙයිද 4ක් 94 ඈ 4යි H2O අපි දැන් මෙහෙමයි අපි බලනවා හරි මෙතන හයිඩ්‍රජන් අණු 8ක් තියෙනවානේ හයිඩ්‍රජන් ඒවා परमाणु
එතකොට ජලාණු කීයක් හැදෙන්න ඕන ජලාණු H2O නේ ජලාණු H2O නේ එතකොට කීයක් හැදෙන්න ඕන හතර හතර හතරක් හැදෙන්න ඕන අන්තිම හතරක් හැදෙන්න අපි දන්නේ බලමු ඉතින් හැදෙන්න හතරක් හැදෙන්න ඕන හතරක් ගත්තේ මෙතන හතර වරක් දෙක 8යි මෙතන හතර වරක් දෙක जलाणु जलाणु हतर इतने හතර හතර පරමාණු වලින් හතර හැබැයි O2 නේද අලු කියක් කොහොමද O2 දෙක O2 AI කියක් කොහොමද අර දෙකයි නේ ඕනේ හා නේද හදලා මෙතනින් මෙතෙන්ට යනවා තුනක් මේ තුන එකට ගියා मैं देखा किया वालों ने जाना हमने देखा था तो रॉक्को में किया फोटो किया कौन है देखा किया कौन है और तुम्हारे देखा ये जगह देर होने पड़ा है मैं हाथ दो ये जगह देर होने आने दे टीचर का है पढ़ी चला देने पड़ा है तब तक समान वैन ऑन आई के लिए अलिया का तो आई के लिए समीकरण समुद्रित करना प्रश्न पत्र පොඩි එකක් තියෙනවා දැන් පෑන් ඔක්කොම දෙසගුණින් තියන තියලා මේක සමතුලිත කරමු හරි සමතුලිත කරමු සමතුලිත කරලා ඉඳලා ගන්න තමයි හරි දැන් එතකොට අපිට කියන්නේ ප්‍රොපේන් ප්‍රොපේන් ලැබිලා කොහමද අණුක සූත්‍රයේ C 3 H අද C three three nine eight. तो उधर बाहर नॉन में C three एक की है ना? अच्छा ये पार्ट में ना दिया? और एक में एक C three एक ये तो अरे ऑन में का दाहने में ना पड़ता है? एक तो वेना वनो एक का दे ऑक्सीजन ऑक्सीजन नो डाइऑक्साइड तूना सी
O2 right ඇයි මෙතන කාබන් තුනක් තියෙනවද ඔහොම වෙන්න ඕන නේද ඇයි මෙතන කාබන් තුනන්නේ මේ පැත්ත සමාන වෙන්න ඕන ඔහොම වෙන්න ඕන නැද්ද කාබන් තුනක් හදන්න ඕනනේ ඒක පිළිගත්තද ඔව් ටීචර් එක් ඇයි මොකද ස්කන්ධ සම්පූර්ණ වෙන්න මේ පැත්ත සමාන වෙන්නේ කාබන් ඩයොක්සයිඩ් තුනක් හදන්න ඊළඟට ඒ කියනවානේ කාබන් ඩයොක්සයිඩ් සද්දනේ පමණක් හදලා කියලා කියනවා පේපර් එකේ. එතකොට ආය හැදෙන්නේ ජලය. මෙතන මෙතන හයිඩ්‍රජන් අටක් තියෙනවා. අපි ජලාණු ලියලා බලමු. අන්න H. H2. දැන් හයිඩ්‍රජන් ගියද? හතර දැන් හයිඩ්‍රජන් ඔක්කොම හරියද අට හරි හයිඩ්‍රජන් අට හරියද හරි හයිඩ්‍රජන් අට හරියද මෙතන එච් අටක් නේ හරි දෙක ගන්න දැන් මෙතන දෙපත්ත හරියද හයිඩ්‍රජන් ගන්න දැන් ජලාණුවට ආයි මොකද එකතු කරන්න ඕනේ ඔක්සිජන් ඔක්සිජන් නේ හරි දැන් ඉතින් බලමු පොඩ්ඩක් මොකද වෙන්නේ කියලා දැන් මේ වලිය නැඩ කිත්වන්නා වගේ දැන් මේකට මේ ඔක්සිජන් අණු කීයක් ඕනේද කියන්න මෙතන හරි දැන් කාබන් 1 2 3 හරි හයිඩ්‍රජන් 8 1 2 3 4 H2 නිසා ජලාණු 4කින් හරි චමෝදි මොකද කියන්නේ හරිද හරි ටීචර් ටික තේරුණා චමෝදි දැන් ඔක්සිජන් මේ පැත්තේ මේ පැත්තේ ගන්න මේ පැත්තේ ඕන ගන්න කරගන්න එපේ මෙතන මෙතන නම් අණු වලින් ගැනීම 1 2 3 හරිද චමෝදි මේ දාන්න පුළුවන් සයිකෝටු එක නේ මේ දෙකට එකෝටු එකක් දාන්න පුළුවන් ඔව් එතකොට හතරයි මේ දෙකට එකෝටු එකක් දාන්න පුළුවන් ඔව් එන්නද මං කියන්නේ මේ දෙක වෙනුවට එකෝටු එකක් මේ දෙක වෙනුවට එකෝටු එකක් ඔක්කොම කීයක් වද දෙක නෑ මෙතෙන් වැඩි දෙකක් පාකෝඩ් මේ පැත්තට ඔක්සිජන් ඔක්කොම කීයක් ඕනේ ඔක්කොම ඔක්සිජන් අණු 2 පාක් මොකද චමෝදි කියන්නේ මේ පැත්තට ඕ 2 එවෙන් කීයක් ඕනේද පහක් ඕනේ ජහල පහක් ඕනේ එහෙනම් මෙතෙන්ට කීයද දාන්න ඕනේ පහ පහයි මේක මෙහෙම ඇන්දොත් මෙහෙම ඇන්දොත් තවම හරිද කියලා දැන් දෙපැත්ත බැලන්ස් කරලා බලන්න. ඕරි. ඕරි ජීතේ. දෙපැත්ත බැලන්ස් දෙ. ආ. දැන් අපි ඔබ තනියෙන් ලියනවා. C3 H කියන. H එකයි. හයි. C3 H එකයි. එකතු කිරීම ऑक्सीजन किया कौन पहाई ओ पहाई ओ टू ऑक्सीजन पहाक कौन ओ टू ओली पहाक कौन है जोड़ू ने इधर यहाँ पे तुम्हारे वह है देंगे सी ओ सुनाई सी ओ टू सी ओ टू ये कत करी हाँ चला लो किया है හතරයි H2 හරිද සමීකරණයක් මේ වගේ ලියන්න තිබුණාම
समीकरणය සමතුලිත කරේ නැත්නම් ලකුණු නැත මාගේ ස්කීම් එකේ එහෙම දාලා තියෙනවා समीकरणය සමතුලිත නැත්නම් ලකුණු නැත කියලා ඒ නිසා සමතුලිත වෙන්න ඕනේ මොකද්ද සමතුලිත වෙනවා කියන්නේ මේ සමීකරණයේ දෙපැත්ත මේ ඊතලේ හරහා ඊතලේ තමයි සෙන්ටර් එක දෙපැත්ත හරහා පරමාණු සංඛ්‍යා සමාන වෙන්න ඕනේ එම්딴 අණු සංඛ්‍යා සමාන වෙන්න ඕනේ හරි දැන් ගණන් කරලා බලන්න හරිද කියලා දැන් මේ බලා ලියන්න නෑ මොකුත් ලියලා වැඩක් නෑ ලිව්වට මේක හරියන්නේ නෑ මේක තේරුම් ගන්න ඕනේ මේ බලන්න මේ කාබන් 3ට 1යි 2යි 3යි 1යි මේ හයිඩ්‍රජන් 8 2යි 4යි 6යි 8යි ඔක්සිජන් 5 1යි 2යි 3යි 4යි 5යි ජෝඩු 1යි 2යි 3යි මේ දෙකම 4යි 1යි 5 දැන් හරි ගියාද හරි එහෙම ලියනකොට අපි කියනවා සමතුලිත රසායනික සමීකරණයක් කියලා කියනවා දැන් මොකද්ද කියන්නේ ඉහත සංයෝග දහනයේදී පළ ලෙස කාබන් ඩයොක්සයිඩ් සහ ජලය පමණක් සෑදේ නම් ප්‍රතික්‍රියා සඳහා වෙන වෙනම තුලිත සමීකරණයක් එකට ලියන්නේ නැහැ වෙන වෙනම තුලිත සමීකරණ ලියන්න ඔන්න වෙන වෙනම ලියුවා ප්‍රොපේන් වලට ආයි මොකේද ලියන්න ඕනේ බියුටේන් ආ බියුටේන් වලට ලියන්න බෑ ප්‍රොපේන් වලට ලියන්න කොයි ඉස්සෙල්ලා ප්‍රොපේන් වලට ලියන්න ඉතලා අපි බියුටේන් වල කැම කාලා බියුටේන් එක බලමු නේ දැන් ප්‍රොපේන් එක ලස්සන ලියාගන්න කීයද වෙන්නේ 8යි 5ට හරි හරි ලස්සන ලියාගන්න ලස්සන ලියා ඉලක්කම් හොද කල්පනාවෙන් ඈ කතරක් වරදුනොත් දැන් දැන් තනියෙන් සමතුලිත කරන්න වෙනවා බියුටේන් අපි බලමු කොහොමද ඒක ගන්න කියලා මේක ඉවරයක් කරන්නකෝ ඕන්න මේ ටිකත් ලියා ගන්න විභාගෙට මේ ටික අපි ලියන්නේ මේ දැන් මේම කපලා කරලා එහෙම ලියා ගත්තාම ඒක පැහැදිලි වගේනේ විභාගෙට ඕනේ මෙන්න මේ කැල්ල විතරයි දකුණු ගැනීම සඳහා අවශ්‍ය මේ කැල්ල විතර මේක අපි තේරුම් ගැනීම සඳහා ඕන්න ලියා ගන්න පස්සේ බලනකොට කොහොමද උනේ කියලා තේරුම් ගන්න දසින්දු හරිද? දසින්දු සමීකරණයක් පුළුවන් නේ සමතුලිත කරගන්න? පුළුවන් මඩ. චමෝදි දැන් හරි ගියාද? ඔව් ටීචර් තේරුණා. පියුම්රා මොකද උනේ? පියුම්රා සෙන්පාලි දැන් මේ පහ දැම්මේ ඇයි අතර නදා තුන දැම්මේ ඇයි දෙක නදා කියලා දැනෙන්න ඕනේ. හරි? නිකන් හිතුමු හිතුලක් අල්ලිනා නෙවෙයි මේ. බලපලා ලියන්න. අපි දැන් එතන ඊළඟට තියෙනවා බියුටේන් ගැන. ඒක බියුටේන් කියන්නේ මේක ප්‍රොපේන් ප්‍රශ්න විසඳුවානේ. දැන් බියුටේන් වල අපි ඇඳා විහ සූත්‍රය යමක සූත්‍රය ඇඳා දැන් කියනවා මේ බියුටේන් පත් වෙනවා. ब्यूटेन पत्ते लोगों में कार्बन टिकें है देने कार्बन डाइऑक्साइड हाइड्रोजन टिकें है देने जलवाष्प है क्या समतुलित करने के लिए तमाह किया हाँ देंगे ना तानी है ना तानी क्यों आता देंगे तानी को और मटर तमाह है तानी देंगे ना अभी बालों में पैन दिया ना मेसूडी पैन मेसूडी दिया ला අපි මේක සමතුලිත කරමු බලන්න දැන් අපි වෙනස් ටික වෙනස් කරමුද වෙනස් ටික
මෙතන කාබන් කීයද යන්නද? හතරයි. කාබන් හතරයි. දැන් හොඳට බලා ගන්න. මේක බලාගෙන සටහන් පොතේ ලියුමට පුළුවන් වෙන්නේ. මේක මේ තර්කය. හරි හොඳට බලා ගන්න. ඔය පෑන වැඩක්ම නෑ. පෑන තියන්න මේ සුදු. දැන් මෙතන කාබන් හතරයි. කාබන් හතර නම් හයිඩ්‍රජන් කියවනවද? 10. හයිඩ්‍රජන් 10 වෙනවා. මේ යප්ප ගණන් කරලා බලක. හයිඩ්‍රජන් 10ක් තියෙනවා. එතකොට හයිඩ්‍රජන් 10යි. දැන් ඒ මොකද්ද? බියුටේන් වල අණුක සූත්‍රය. අපි ඔක්සිජන් පස්සේ බේරගමු. දැන් මේ කාබන් හතර නම් කාබන් ඩයොක්සයිඩ් අණු කීයක් හැදෙනවද? හතරක්. හතරක් හැදෙන්නේ බෙ. කාබන් ඩයොක්ස් කාබන් හතර නිසා කාබන් ඩයොක්සයිඩ් අණු හතරක් හැදෙනවා. එහෙනම් තව එකක් වැඩි වුණාද? එතකොට හයිඩ්‍රජන් 10යි. එහෙනම් ජලාණු 5යි. පහක් හැදෙනවා. H2O වලින් අපි ගන්න. එතකොට ජලාණු පහක් හැදෙනවා. මෙතන ලියන්න ඉඩ නැහැ. ऑक्सीजन किया क्या ना देखा है तुम्हें हाथर हाथर आए पहाई हायाई इधर हाया मारा है क्या नहीं किया एक एक गणन करो देखा है अपना ये आया है आठ नौ ये दस ये ग्यारह ये बारह ये धातु ये तो उठ धातु नहीं थी ये तो उठ उपचर होने दो समय तो वेदास करो अतरा मैं तो ना अतरा मेतर रहा है तो मेतर ना अपने कहाँ है इतना कहाँ ने बेरु अपने में मेतर आनी बाहर है अतरा H two पाई अतरा C O two पाई H two मेतर आपने मेतर तो बहन दारा विधि है දැන් මෙතෙන් ඔක්සිජන් අණු ඕනේ මෙතෙන් 4යි තනි තනි වශයෙන් ගත්තොත් 8යි 9යි 10යි 11යි 12යි 13ක් ඕන එතක අපි ඒක ලියනවා මේටි කොක්කොම ටික ලියා ගන්න මෙතන විතරයි ඉස්තර දෙන්නේ මෙතෙන් 8යි ඊට පස්සේ තව ඕනේ नाम
මමයි ගන්නවා හරි අදකන් ඔක්කොම ටික ලියන්න समीकरण मेस उड़ी मेवागे बेदेन वेडे बल पैन मेस उड़ी मैं दहा तो देखे
මේ අපි පොතේ අහලා නැති වුණාට කමක් නැහැ. අපි ලියමුකෝ පෙන්ටේන් උත් බලන්න. පෙන්ටේන් කියන්නේ කාබන් කීය? ආ කාබන් පහයි. හරි පෙන්ටේන් සනියෙන් බැලන්ස් කරලා C5H කීය දන්නේ නැහැ තමයි. सूत्र देखा हेमोम कर हाइड्रोजन
එයින් ජෝඩු පහක්ම මෙතන තියෙන 1 2 3 4 5යි 1 2 3 4 5ට 5යි ඉතුරු වෙලා තියෙනවා ජෝඩු 3ක් ජෝඩු 3ේ තියෙනවා ඔක්සිජන් 6ක් එතකොට 1 2 3 4 5 හරියටම හරි දැන් ලියන්නේ කොහමද C5 5යි H12 එකතු කිරීම अट्टाईयो टू इतने यहाँ पे तब मेहमानी अन्य पहाई सीओ टू दान पहाई एच टू इतने मेकअप प्रोपेन होते हुए ब्यूटेन होते हुए मेक महत्व की एच टू पाद हाय दिन हाँ हाय है हमने मैं कर मैं मैं साइल है अरे नहीं अरे ना मैं दंग हरी मैं मतलब हाय लीर जरूर मगाना तो बड़ा दिन है हाँ दंग हाँ पाले वाले तेरे दिन में सांसों के लिए करूँ क्या तो तेरे को बता हाय बतू ना है ना नहीं हाय हाँ दंग लिया है और ना मैं का तनरान नहीं थी හන්දලා කපලා මොලේ තරක කරලා තරකාන් කෝර ලියන නිකන් මේක බලාගෙන පොතේ ලියන වැඩක් නෑ එහෙම නෙවෙයි මේක මෙහෙමයි ගත්තේ කියලා බල තේරෙන්න ඕන තව සමතුලිත සමීකරණ දැන් එනම් අයදර අතෝසන් බලන්න දැන් අපි එනම් ඊළඟ ප්‍රශ්නේ බලමු අපි මේ පොත් පොතේ තියෙනවට වැඩි වෙනස් කරලා ප්‍රශ්න සාකච්ඡා කරේ අපි පෙන්ටේන් උ කතා කරා ඊළඟ ප්‍රශ්නේ කියවන්නකෝ සහෙල හතර ඉන්ධනයක් ලෙස දර භාවිතයට වඩා LP ගෑස් භාවිතය පරිසරයට හිතකර වේද ඔබේ අදහස් ඉදිරිපත් කරන්න. දර භාවිතයට වඩා LP ගෑස් භාවිතය හොඳයි. ඉන්ධනයක් ලෙස දර භාවිතයට වඩා LP ගෑස් හිතකර වේ. දැන් කියන්න හේතු හරි ගියා කාලයක් ඇවිල්න්නේ මොකද කාලයක් ඇවිල්න්නේ හරුනේ කාලයක් වැය වෙන්නේ කාලයක් යවෝනේ දර කපන්න හොයන්න නේ पारिसर पिटवना का
දැන් මේ දරපත් වෙනකොට දැන් ඕගොල්ලෝ දන්නවා දර ලිපේ උයන විදස්සල දර ලිපේ උයන ඇතිනේ දර ලිපේ උයන බලන් වලද දැලි වැඩි මේ ගෑස් එකේ වෙනවා නම දර දර ලිපේ උයන වරන් වල දැලි වැඩි ඇයි වලන් වල දැලි උයපු අයගේ දැලි දැන් ගෑස් ලිපේ උයනකොට එහෙම ලොකු දැලි නිෂ්පාදනය වෙන්නේ නැහැ එතකොට ඒ නිසා පරිසරයට එකතු වෙන කාබන් අංශු සංඛ්‍යා එහෙම නැත්නම් අර්ධ දහනය නිසා පරිසරයට එකතු වෙන කාබන් අංශු අඩුයි ගෑස් ලිපේ නිල් දැල්ලන එන්නේ අපි කතා කරමුකෝ දැන් එතකොට තව මොකද කියන්නේ දෙකයි තව එකක් කියන්න වර ලබා ගැනීමට ශාක සංහතිය ලබා ගන්න එන්න ඔව් ගස් කපනවා දර ලබා ගන්න කියලා ගස් කපන එක හානියයි එතකොට ගෑස් වල එහෙම එකක් නැහැ නේද? එතකොට ඒ නිසා ගස් කපිනේ ගස් කපන එකක් අවශ්‍යයි. දැන් එතකොට පරිසරයට හිතකර වේ කියන එක තමයි අපි කතා කරන්නේ. හරි? එහෙනම් ඉන්ධනයක ලියාගන්න ප්‍රශ්නේ. ඉන්ධනයක් ලෙස දර භාවිතයට වඩා LP ගෑස් භාවිතය පරිසරයට හිතකර වේ. හිතකර වේ. ඔබේ පිළිතුරට හේතු. හිතකර වේ කියලා ලියලා අපි දැන් හේතු ලියමු. එක එක දාලියමු කාලය ඉතිරි වෙයි LP ගෑස් හිත කරයි කාලය ඉතුරු එකක් ඉක්මනටත් ඉදෙනවා අනිත් එක තර හොයන්න එවම යා කරදර නැහැ ගෑස් එක ඇරියනවා මපත් වෙනවනේ ඒ නිසා කාලය ඉතිරි වෙයි एक सहेल कीपो उत्तर देख देख आपने दसिंद कीपो उत्तर देख देख दर दहन एदी दर दहन एदी बलिया किया देना अर्ध दहन सिधुअन बेवी दर दहन एदी අර්ධ දහනය අර්ධ මාප්‍රණ්ඩ අර්ධ දහනය සිදුවන දෙවින් පරිසරයට එකතු වන කාබන් අංශු සංඛ්‍යාව කාබන් අංශු සංඛ්‍යාව වැඩි එතෙන්ටම ලියාගමු LP ගෑස් දහනය වීමේදී LP ගෑස් දහනය වීමේදී පූර්ණ දහනය කියදෙනවා දහන දෙක පූර්ණ දහනය සිදුවන බැවින් පූර්ණ දහනය සිදුවන බැවින් පරිසරයට එකතු වන කාබන් අංශු සංඛ්‍යාව අඩු ඊළඟට තුන දර සඳහා ගස් කැපීම නිසා දර සඳහා ගස් කැපීම නිසා ශාක සම්පත විනාශ වේ. දැන් එතකොට මෙතන මම දහන දෙකක් කිව්වා පූර්ණ දහනයයි අර්ධ දහනයයි කියලා. एक चुट्टक अभी संसंधने कर बाल मुकदमे पूर्ण दहने की अर्ध दहने की रूल रूल देखट बेदान पूर्ण दहने अर्ध दहने देखना
දැලි බැඳෙන ප්‍රමාණය වැඩි බලන් ගන්න දෙයක් නැහැ. උයපු එක්කෙනාගේ අතපයවල දැලි. එතකොට දැලි මේ දැන් මේ අපි කියමු ගෑස් ලිපිය උයනවා නම් මේ වගේ මේ මේ වගේ හොඳ සර්වියට් එකක් පාවිච්චි කරන්න පුළුවන් බලන් අල්ලා. ආයේ ලිපිය උයනවා නම් ඉතින් प्रश्ने කාබන් අංශ ඉත සුළු ප්‍රමාණයක් එකතු වෙන දැල්ල රස්නේ ගෑස් ලිපේ නිසා ඉක්මනට උයන්න පුළුවන් දරු ලිපේ වෙලා ගන්නවා එතකොට ওই ටික තමයි අපිට කතා කරන්නේ එහෙනම් අපි යනවා දෙවනි ප්‍රශ්නෙට දෙවනි ප්‍රශ්න පෙට්‍රල් වල වැඩි වශයෙන් අඩංගු වන්නේ ඔක්ටේන් නැමැති ඇල්කේනයයි ඔක්ටේන් කීයද සූත්‍රයේ කොහමද එන්නේ අනුක සූත්‍රයේ පෙන්ටේන් හෙක්ස්ටේන් හෙප්ටේන් ඔක්ටේන් කීයදමද කාබන් 8යි ඔක්ටේන් කියන්නේ කාබන් 8 ෂෙඩ් වල ගහලා තියෙන ඔක්ටේන් 95 ඔක්ටේන් 92 ගන්න එතකොට ඔක්ටේන් කියන්නේ පෙට්‍රල් පෙට්‍රල් වල වැඩි වශයෙන් අඩංගුවන්නේ ඔක්ටේන් නැමැති ඇල්කේනයයි. ඇල්කේන කියන්නේ මොනවද? ඔක්කොම තනි බන්ධන. කාබන් සහ හයිඩ්‍රජන් අතර කාබන් සහ හයිඩ්‍රජන් අතර තනි බන්ධන තියෙන සංයෝග වලට කියන්නේ ඇල්කේන කියන්නේ. එතකොට මොකද්ද අපෙන් අහන්නේ? දහන එන්ජිමකදී. දහන එන්ජිමක් කියන්නේ මොකද? වාහන එන්ජිම. ඒකත් නෙලානේ පෙට්‍රල්. වා දහන එන්ජිමකදී පෙට්‍රල් සම්පූර්ණයෙන්ම දහනය වන්නේ නම් පළ ලෙස කුමන ද්‍රව්‍ය නිපදවිය හැකිද දැන් මෙතන තව එකක් තියෙනවා මේ පූර්ණ දහනය වෙනකොට මේ විදියට පූර්ණ දහනය වෙනකොට හැදෙන්නේ මෙන්න මේ දෙක විතරයි මොනවද CO2යි H2Oයි විතරයි හැදෙන්නේ කාබන් ඩයොක්සයිඩ් ජල වාෂ්ප පමණක් සෑදේ මේ පැත්තේ මොකද වෙන්නේ CO2ත් හැදෙනවා H2Oත් හැදෙනවා ඊට අමතරව මොනවද හැදෙන්නේ නොදැවුණු කාබන් අංශ තියෙනවා දැන් ඔකත් දාගන්න වගුවට පූර්ණ දහනයක් කරනකොට CO2 සහ H2O පමණක් සෑදේ මේ පැත්තේ CO2 H2O වලට අමතරව කාබන් අංශ හැදෙනවා නොදැවුණු කාබන් අංශ හැදෙනවා මේ පත්‍ර ලියන්න ඕනේ අද දහනය වෙනකොට කාබන් අංශ මේ කාබන් අංශ තමයි අපි දැලි කියන්නේ මෙතෙන්දි හැදෙන්නේ මේ දෙකම විතර CO2 සහ H2O පමණක් සෑදේ පමණක් තමයි නිල් දැල්ල. දැන් ඒක හරි. කාබන් අංශ තියෙන්නේ අර්ධ දහනයි. දැන් මොකද කියන්නේ පෙට්‍රල් වල වැඩි වශයෙන් අඩංගු වන්නේ ඔක්ටේන් නැමැති ඇල්කේනයයි හරි ඒක හරි ගියමුකෝ
දහන එන්ජිමකදී පෙට්‍රල් සම්පූර්ණයෙන්ම දහනය වන්නේ නම් ඵල ලෙස කුමන ද්‍රව්‍යයෙන් ඉපදවිය හැකිද? මෙන්න මෙතන දෙනවා උත්තරේ. කුමන ද්‍රව්‍යයෙන් ඉපදවිය හැකිද? CO2 සහ H2O පමණක් ලිපද වේ. පූර්ණ දහනය වෙනවා නම් හැදෙන්නේ කාබන් ඩයොක්සයිඩ් උයි ජල වාෂ්පයි විතරයි. මෙතන ලියන්න CO2 gas, H2O gas ලිදක් වෙන්නේ නැහැ නේ උයලා CO2 gas, H2O gas ජල වාෂ්ප පමණක් සෑදී. එතකොට අපි මේ කතා කරන්න දෙවෙනි එකේ පළවෙනි ප්‍රශ්නේ. දහන එන්ජිමකදී පෙට්‍රල් සම්පූර්ණයෙන්ම දහනය වන්නේ නම් ඵල ලෙස කුමන ද්‍රව්‍යයෙන් ඉපදවිය හැකිය? සම්පූර්ණයෙන් දහනය වෙනවා කියන්නේ පූර්ණ දහනය මේක. ඵල ලෙස කුමන ද්‍රව්‍යයෙන් ඉපදවිය හැකිද? කාබන් ඩයොක්සයිඩ් සහ ජල වාෂ්ප පමණක් සෑහේ. ඊළඟ දෙවෙනි ප්‍රශ්නේ කියවන්න සහයන දෙවෙනි එක. පෙට්‍රල් අසම්පූර්ණ දහනයේදී පරිසරයට මුක්ත වන අහිතකර ද්‍රව්‍ය දෙකක් සඳහන් කර. අසම්පූර්ණ දහනය වෙනකොට. අසම්පූර්ණ දහනය වෙනකොට පරිසරයට එකතු වන අහිතකර ද්‍රව්‍ය. මොනවාද අහිතකර ද්‍රව්‍ය අපි එකන්තයෙන් කතා කරමු. කාබන් අංශු. නොදැවුණු කාබන් අංශු පරිසරයට එකතු වෙලා මොකද කරන්නේ? ලියා ගන්නවද? නෝඩි. පෙට්‍රල් අසම්පූර්ණ දහනයේදී පරිසරයට මුක්ත වෙනවා කියන්නේ නිදහස් වෙනවා. මුක්ත වන අහිතකර ද්‍රව්‍ය දෙකක් සඳහන් කරා. එක නොදැවුණු කාබන් අංශු පරිසරයට එකතු වේ. නොදැවුණු කාබන් අංශු. ඒ කියන්නේ දැලි. නොදැවුණු කාබන් අංශු පරිසරයට එකතු වේ. තව එකක් මෙන්න මේ જાතිය හැදෙනවා. කියනවා තව අද්‍ර ජාති? වස්තු කියනවාද අද්‍ර ජාතිය? කාබන් මොනොක්සයිඩ්. කාබන් මොනොක්සයිඩ් සූත්‍රයේ මොන කියන්නේ? එකයි ඩයි කියන්නේ දෙකයි. CO CO මොන කියන්නේ එකයි CO මේක කාබන් මොනොක්සයිඩ් මොන කියන්නේ එකයි කාබන් මොනොක්සයිඩ් ආයේ නදවුණු කාබන් අංශු අයිතකර ද්‍රව්‍ය දෙකක් නම් කරා. නිවසේ භාවිතා කරන එල්පී ගෑස් උඳුනේ. නිවසේ භාවිතා කරන එල්පී ගෑස් උඳුනේ වායු අසම්පූර්ණ දහනයට ලක්වන බව ඔබ දැනගන්නේ කෙසේ? ගෑස් කහපාට දැල්ල. දැල්ල කහපාට වෙනවා. දැල්ල කහපාටයි අපි ඉස්සෙල්ලා කිව්වේ දැල්ල පාට. සමහරවිට ගෑස් එක කහපාටටපත් වෙනවා. ඒ අසම්පූර්ණ දහනය සිද්ධ වෙනවා. එල්පී ගෑස් උදේ වායු අසම්පූර්ණ දහනයට ලක්වන බව ඔබ දැනගන්නේ කෙසේද? දැල්ල කහ පැහැති වීම. තව ටිකක් වලට තව එකක් දැනගත්තේ අසම්පූර්ණ දහනය වෙනවා කියන්නේ. වාජනවල දැලි බැඳීම. දැලි බැඳීම භාජනවල දැලි තැන්පත් වීම. දැල්ල කහවලා භාජනවල දැලි බැඳනවා නම් අනිවාර්යයෙන් අසම්පූර්ණ දහනය. දැන් එතකොට ඒක හරි. ඊළඟ අපි යනවා තුන්වෙනි ප්‍රශ්නෙට. ඕනේ ලියා ගන්න දැන්. ලියා ගන්න ඕනේ අපිට අමතක වෙන හින්දා. අමතක වෙනවා කියන එක හැමෝටම වෙන්නේ. ඔබලා නිතරනේ හැමෝටම අමතක වෙනවා. එහෙනම් ලියා ගන්නවනේ පසුව බලා ගැනීම සඳහා. දැන් සමහර ලියනේ තමන්ටවත් කියවන්න බැහැ. එහෙනම් කියවන්න පුළුවන් වෙන ලියා ගන්න.
ඊළඟට තුන ගියවන ජමෝදි ප්‍රශ්නේ පොලිතීන් යන බහුල බහුල ලෙස භාවිත වන කෘතිම බහු අවයවයකි පොලිතීන් වල රසායනික පොලිතීන් යනු බහුල ලෙස භාවිතාවන කෘතිම බහු අවයවකයකි පොලිතීන් වල රසායනික නම කුමක්ද පොලිඑතිලීන් පොලිඑතිලීන් පොලි කියන්නේ බහු කියන්නේ පොලිතීන් වල රසායනික නම කුමක්ද පොලිඑතිලීන් ඊළඟ පොලිතීන් සෑදී ඇති ඒකාවයවකයේ ව්‍යුහය ඇඳ එහි නම සඳහන් කර. එතකොට අඳින්න ඕනේ එතින්නේ. එතින්නේ කඳින්න එතින්නේ කොහෙද බලන්නේ? මේ සතිය රටාවෙන් බලන්න. එතින්නේ කඳින්න එතින්නේ එක තමයි පොලිඑතිලීන් උනේ. එතින් කොහමද එතින් කාබන් කීයයිද දෙකයි කාබන් දෙකයි එතින් වලට කාබන් දෙකයි හැබැයි ද්විත්ව බන්ධනයක් තියෙනවා කාබන් දෙකයි ද්විත්ව බන්ධනයක් තියෙනතර හයිඩ්‍රජන් මෙතෙන්ට ගන්න පුළුවා හතර හතරයි ගන්න පුළුවන් ඔන්න ඔක තමයි ඇති එතකොට මොකක්ද අපි කියන්නේ පොලිතීන රසායනික නම කුමක්ද පොලිඑතිලීන් පොලිතීන් සෑදී ඇති ඒකාවයවකේ ව්‍යුහය වෙන මේක තමයි එතින් මේව ගොඩාක් එකතු වුණාම පොලිඑතින් පොලිතීන් නොන ඒකාවයවකේ ව්‍යුහය ඇඳොත් ව්‍යුහය ඇඳ ඇඳලා එහි නම ලියන්න ඕන නමත් ලිව්වා එතින් ඊළඟට මොකක්ද කියන්නේ මේ ඉවරයක් කරගන්න ද්විත්ව බන්ධනයක් තියෙනවා මේ හරිටි එතින් අපි දැන් ඉන්නේ තුන්වෙනි කොටසේ සහිර කියන්නේ තුන්වෙනි කොටස පොලිතීන් වල වාසි දෙකක් හා අවාසි දෙකක් සමාන කරනවා හරි කියන්නේ මද උදාහම් සර ප්‍රශ්නේ කියන්නේ උත්තර එපා පොලිතීන් වල වාසි දෙකක් සහ අවාසි දෙකක් සඳහන් කරන්න. වාසි දෙකකුයි අවාසි දෙකකුයි කියන්නේ. පොලිතීන් වල වාසි දෙකක් හා කියන්නේ. ආහාර ඇසුරුම් ලෙස භාවිතා කරන. මොකද? ආහාර ඇසුරුම් ලෙස. ආහාර ඇසුරුම් ලෙස භාවිතා වෙනවා. ඒක ප්‍රයෝජන වලට යන්නේ නේද? දිගුකල භාවිත කිරීමට හැකියවීම. වාසි දීර්ඝ කාලක් භාවිත කරන්නේ හැකියි. දිරන්නේ නාමනේ වාසි. ඉතාම සැහැල්ලු. ඉතාම සැහැල්ලු. ඒක හරි. තව මේකේ වාතය යනවාද ඇතුළට? නෑ. වායිරෝධීබ. වායිරෝධකයි. වාතය ඇතුළට යන්නේ නෑ. ඒ නිසා තමයි බිස්කට් ඒවා පැකට් කරන්නේ ඇයි? ජල වාෂ්ප ඇතුළට යනවාද? නෑ. වායු රෝධකයි ජල රෝධකයි වාතය ඇතුළට යන්නේ ජලය ඇතුළට යන්නේ ඒ නිසා බිස්කට් එකෙන් පොගන්නේ ඔක කඩපු ගමන් බිස්කට් එක පොගනවානේ ඒතර පොගන්නේ මොකද ජල වාෂ්ප ආශෝෂණය කරගන්න ඒතර පොලිතීන් වලින් ඒකනේ ඔය තහනම් කරන්න බැරි තහනම් කරොත් බිස්කට් කන්නේ කොහොමද කියන්නේ
ඒකෙන් ගණන් කරන්න බැරි හේතු තියෙනවා ගණනාවක්. එතකොට දැන් ඔය බෙහෙත් පෙති වගේ ඔය බිස්කට් පැකට් කිරිපිටි පැකට් අර ඔයගොල්ලෝ කන මොනවද දෙන්නේ පිටිපි. ඕව පැකට් කරන්න විදියක් නැහැ පොලිතින් නැත්තම්. කඩදාසි කවුරුල දැම්මත් මොකක් වෙයි? තේගෙන. කොමන? ඒක නිසා තමයි තහනම් නොකර තියේ. කරන් තහන කරෝ නිෂ්පාදන ගණනාවක් නවත්තන්න බෑ. ඒ නිසා අවුරුදු කොච්චර දිනනවා දිනන්න කොච්චර කාල ගියා තහනම් කරගන්න විදියක් නැහැ. එතකොට දැන් මොකද අපි මේකට ලියන්නේ? දැන් අපි ලියමු පොලිතින් වල වාසි ලියමුකෝ ඉස්සෙල්ලා. පොලිතින් වල වාසි. දිගු කල් පැවැත්ම. උගා කල් දින. දිගු කල් පැවැත්ම. ඊළඟට සැහැල්ලු වීම. वायु रोधक जल रोधक वायु रोधक जल रोधक बेहद प्रकट कर बिस्कट प्रकट कर වාසි අධිකය යන්නේ ඔන්න අපි හතරක්ම ලියමු. දැන් ලියන්නකෝ අවාසි. දහනේදී විෂ වායුව නිපද. ඔව්. අවාසි. ජලරෝධකයන් නිසා ඒ වායේ ජලයේ රැස් වෙන. අන්නාරු මදුරුවනේ. දැන් අපි කියන්නේ අවාසි. අවාසි තමයි දැන් ජල රෝධකයි කියුවානේ. ජල රෝධක නම් පොලිතින් එකක වතුර බොහෝ කල් තියෙනවා. තියෙනකොට මොකද වෙන්නේ? මදුරු. මදුරු විතර දානවා. එතකොට ඒ නිසා මදුරු අසංගතයට හේතු වෙනවා. මේකනි කියන්නේ යෝගට් කෝප්ප නේද? ඒ වරින් පැත්ත හරවන්න කියලා කියන්නේ මේ මොහොබක් කල් තියෙන හින්දා. අතෝ කියන්නේ නැනේ පතර කොළවල වතුර ඇදලා මදුරු හැදෙනවා කියලා කියන්නේ නැනේ මොකද ටග්ගල් ලීක් වෙනවන් කියනවනේ. එතකොට ඒ නිසා අපි ලියනවා අවාසි දැල් ලිය. ජල රෝධක බැවින් ජල එකතු වී තිබීමෙන් මදුරුවන් බෝ වීම. සහිල කීප ලියන්න බැරි. දහනය වීමේදී පරිසරයට විෂ වායුන් එකතු වීම. දහනය වීමේදී පරිසරයට විෂ වායුන් එකතු වීම. තව මෙය දිරනවද ලේසියකට? නෑ ජෛව හායනය සිදු වෙනවා. අන්නර ජෛව හායනයට ලක් නොවීම නිසා පරිසරයේ එකතු වී තිබී. ජෛව හායනයට ලක් නොවීම නිසා පරිසරයේ එකතු වීම පොලිතින් එකතු වෙන. එක සැරයක් මට මතකයි ඔය වාර්තාවක තිබුණා මේ කොළඹ නගරයේ ගම් වතුරට. කොළඹ නගරයේ ගම් වතුරට ප්‍රධාන හේතුව සිහි කවර කියලා. ඇයි? කොහොම ජලයේ ගලා යන මාර්ගවල මොනවද හිර වෙලා තියෙන්නේ? පොලිතින් කියන්නේ සිලිකා. හැම තැනම හිර වෙලා තියෙන සිලිකා වලදී වතුර බහින්නේ නැහැ. ඒ නිසා කොළඹ නගරයේ ගම් වතුර ප්‍රධාන හේතුව සිලිකා වලදී. එතකොට දැන් අදවමුද අපි කතා කරේ ජෛව හායනයට ලක් නොවේ, ප්‍රකාශ හායනයට ලක් නොවේ. අවුව වැටෙනට දිරන්නේ නැහැ, වැස වැටෙනට දිරන්නේ නැහැ. महानी
Good night, Miss. Good night, Kumar Siri.